සෑහෙන වෙහෙස කර ගමනකට පස්සේ ඔන්න කන්ද නම් නැගලා කියවිනියල්ල ඔයාලත් දවස කනිය ඔන්න අපි කල්දොට නගර සීමාවට විනපි පැත්තේ නැලත් එක්ක රක්ෂිතේ මාර්ගය රක්ෂිතේ මාර්ගය ලබන කරලා කියන්නේ යන පාරම තෝරගත්තා බලමු කිව්වද පුස්සලක් පේනවනේ අර විතරයි මම හිතන්නේ අතන අපිට මගේ අර පොඩ්ඩක් වැඩි දැන් ගිහිල්ලා කරදොත් මෙතන හැරමු කියලා කියවිනියල්ල ළඟටම ආවා මෙතන මම දැකපු ලස්සනම දියල්ල තමයි මේ කියවිනියල්ල ඉතින් ඔයාලා ඔන්න අපි ආයෙම ඇවිත් ඉන්නේ බලංගොඩ කල්තොට මාර්ගයට දූලේයල්ල බල්ලිවර වෙලා අපි දැන් සූදානම් වෙන්නේ මේ කල්තොට ප්‍රදේශයේම තියෙන තවත් හරි අපූර්ව දියැලක් බලන්න යන්න. ඒ තමයි දියවිනියල්ල. ඔන්න අපි කල්තොට නගර සීමාවට ඇවිත් ඉන්නේ. ඉතින් අපි දැන් යන්නේ අත්‍තරම කල්තොටට නෙවෙයි කපුගලට. ඔන්න ඉස්සරහින් තියෙනවා බෝඩ් එක ගහලා තියෙනවා දකුණු අත පැත්තට කිලෝමීටර් 17ක් තියෙනවා කියලා කපුගලට. අන්නේ කපුගල පාරේ තමයි අපිට දියවිනියල්ල හම්බ වෙන්නේ. වම් පැත්තෙන් කුඹුරියාය දකුණු පැත්තෙන් ඇලත් එක්ක රක්ෂිතේ මායිම. හරි අපූර්ව ගමනක්. වැලිපතේ ආය හරහා අපි යන ගමනේ මම ඔයාලට කලින් කිව්වනේ එන ගම අපිට කූරගල පුදබිම පේනවා කියලා. මේ පේන්නේ. පේනවද? මේ තමයි කූරගල රජමහා විහාරේ චෛත්‍යය වගේම සමන්දේ ප්‍රතිමාවත් මෙතන හරි අපූර්වට පේනවා. ඉතින් මම හිතන්නේ මෙතන තමයි කූරගල මේ පැත්තේ ඉඳලා අපිට බලන්න පුළුවන් හරි අපූර්වම තැන. අර තමයි කූරගල. හරි අපූර්ව රජමහා විහාරයක්. ඔන්න හරි අපූර්ව සපත්තු පාලමක් හම්බුණා. ඕ වතුරේ නාගෙන සපත්තු පාලමේ ගොඩ වුණා. මම හිතන්නේ මේ ගලාගෙන යන්නේ දියවිනි ඔය මේ දියවිනි ඇල්ලෙන් එන වතුර පාර තමයි මේ දියවිනි ඔය හරහා ගලාගෙන යන්නේ. ඔය නම් වතුර තියෙනවා කියන්නේ දිය ඇල්ලෙත් සෑහෙන වතුර ප්‍රමාණයක් ඇති. යමු ගිහිල්ලා බලමු ඇල්ල ළඟටම ඇල්ල කොයි වගේද කියලා. මොන මෙතන දියවිනි ඇල්ල හරි අපූර්වට පේනවා. මෙතනින් ඇතුළට තියෙනවා පන්සලකට යන පාරක්. ඒ පාර දිගේ ගිහිල්ලා තමයි දියවිනි ඇල්ල පාමුලට යන්න තියෙන්නේ. අපි ගිහිල්ලා බලමු. දේවගිරි රජමහා විහාරය. මෙතන ඉඳලා මේ වැඩලා තියෙන පාර හරි අපූර්වයි. ඒ කියන්නේ දියවිනි ඇල්ල දිහා බලාගෙන අපිට යන්න තියෙන්නේ. දියවිනි ඇල්ල ටිකෙන් ටික ලං වෙවි මේ පාර දිගේම අපිට යන්න තියෙන්නේ දියවිනි ඇල්ල දිහා හරි කෙලින් බලාගෙන. ඉතින් අපි යන් ඉස්සරහට ගිහිල්ලා දේවගිරි රජමහා විහාරය ළඟට ගිහිල්ලා එතනින් බයිසිකලේ දාලා දියවිනි ඇල්ල පාමුලටම යන්න. හරි අපූර්ව දර්ශනයක් තියෙන කුඹුරියාය මැදි. මෙතෙන් හරි අපූර්වට දියවින්න දිය ඇල්ල පේනවා. යමු අපි ඉස්සරහට ගිහිල්ලා තව ටිකක්. කොහොම හරි අපේ ටාගට් එකද දිය ඇල්ල පාමුලටම යන එක. මෙතෙන්වත් හරි අපූර්වට පේනවා දිය ඇල්ල. උනාට අපි දිය ඇල්ල පාමුලටම ගිහිල්ලා මෙතනින් එහා විස්තර කතා කරමු. බයිසිකලයක අපිට එන්න පුළුවන් අවසාන ස්ථානයට ඇවිත් ඉන්නේ. මේ තමයි දියවින්න රජමහා විහාරය. ඉතින් මෙතන බයිසිකලේ දාලා මෙතනින් උඩට තියෙන අඩිපාර දිගේ තමයි ඇල්ල ළඟට යන්න ඕනේ කියන්නේ. අපි ගිහිල්ලා බලමු. ඇල්ල ළඟටම ගිහිල්ලා
ඇල්ලේ අපූර්වත්වයේ සුන්දරත්වයේ කොවිතද කියලා බලා කියාගෙන යමු. යා. මෙතන රක්ෂිතේ මායම ලකුණු කරලා තියෙනවා. ඒ කියන්නේ දැන් අපි ඇතුල් වෙන්නේ රක්ෂිත වනාන්තරයට. ඒක නිසා වනාන්තරයේදී පිළිපැදිය යුතු දේවල් පිළිපදින ගම අපි යමු ඇල්ල පාමුලටම. ඇල්ලේ සද්ද නම් එනවා. කොහොමුණත් මේ දැඩි රක්ෂිතේ මැදින් තමයි යන්න තියෙන්නේ. මෙතන එක තැනකදී පාර දෙකට බෙදුණා. මම පහළට යන පාර තමයි තෝරගත්තේ. බලමු ගිහිල්ලා කොහොමුණා. ඇල්ල ළඟට යන්න වෙන්නේ නැතිනේ මේ පාරත් ඇත්තේ. ආව්. මට වතුර පාර නම් පේනවා මෙතන. ඒත් ඇල්ලේ කොයි පාමුලද කියන එක තමයි බලා ගන්න ඕනේ. කොහොමනොත් ලිස්සන පාරක් තියෙන්නේ. කොළ වැටිලා. ඒක නිසා පරිස්සමෙන්. යෝධ පුස්සලක්. පේනවනේ. සෝබා දහමේ විශ්මිත නිර්මාණ. පුස්සල තරණය කරලා ඇල්ල ළඟට යා. ඔන්න දියවිනි ඇල්ල හොයාගෙන අපි ආවා. අන්තිමට ඇවිත් තියෙන දිය ඇල්ල පාමුලට. පාමුලකට මෙතෙන් නම් ඇල්ල පේන්නේ ගඟ විතරයි. මම හිතන්නේ අතන අපිට මගේ අරන උඩ පාර තමයි ඇල්ල මුදුනට යන්න තියෙන පාර. ඉතින් අපි මුදුන්ට ආපස්සට ගිහිල්ලා කොහොමද try කරමු ඇල්ල මුදුන්ට යන්න. මෙතනත් හරි අපූර්වයි හරි ලස්සන තැනක්. මේ පේනවනේ. ඇල්ල එන වතුර පාර. වැරදිලා ආවත් මෙතනත් හරි අපූර්ව කුඩා දිය ඇල්ලක් තියෙනවා පේනවනේ. ඉතින් අපි ඒකත් චුට්ට වෙලා බලලා දැන් සූදානම් වෙන්නේ. ඇත්තටම ඇල්ලේ පාමුල හොයාගෙන යන්න. ආපස්සට ගිහිල්ලා අපිට වැරදුන පාර දිගේ අපි try කරමු කොහොම හරි ඇල්ල වැටෙන පාමුලටම යන්න. මොකද මං හිතන්නේ එතන තමයි හරි අපූර්ව ලස්සනම තැන. යමු. ආපස්සට ගිහින් බලමු අපිට කොතනින්ද වැරදුනේ කියලා. කොහොම හරි අද ඇල්ල පාමුලට යන්නම ඕනේ. ඉතින් මං වගේම පාර වැරදිච්ච සවි අලු ටිකක් සම්මුණා. එයාලත් එක්ක කොහොම හරි දැන් යන්න සූදානම් වෙන්නේ ඇල්ල හරි පාමුල හොයාගෙන. ඔන්න කොහොම හරි ආපස්සට ආවා. මම හිතන්නේ මෙතනින් තමයි අපිට වැරදුන පාර තියෙන්නේ. ඒ කියන්නේ මෙතනින් උඩට පාරක් තියෙනවා. අපි ගියේ මේ පහළට තියෙන පාල පාරේ. ඉතින් අපි දැන් try කරමු. මෙතනින් උඩට තියෙන පාරේ ගිහිල්ලා මේ ඇල්ල පාමුලට යන්න පුළුවන්ද කියලා. යා. කෙලේ ගස් කඩා වැටලා සමර්ථන වල තියෙන එක නිසා රිංගල යන්න වෙලා තියෙන්නේ. හරි අපූර්ව රක්ෂිතයක් මැදින් සුන්දර දියැලක් වගේ යන ගමන. මේ එන හතියට මහන්සියට වැඩිය හරි සුන්දරයි. කොමාරියා පේනවනේ විශාල හෙලක් නගින්න තියෙන්නේ. අමාරු නැත්නම් මොකද අමාරුවෙන් නැංග ලේසියෙන් පහළට බහින්න පුළුවන්. ආයෙත් මගදී පාර දෙකට බෙදුණා. මේ පැත්තට පාරක් තියෙනවා. ඉතින් උඩට පාරක් තියෙනවා. කොහොම හරිද? අන්තිමට අපි තීරණය කරේ උඩම තැනට ගිහිල්ලා වැරදුනොත් මෙතනින් හැරෙමු කියලා. අමාරුවෙන් වුණත් ඉතිටියත් උඩට නැගලම් බලමු. සෑහෙන අපහසු ගමනකින් තමයි උඩට යන්න වෙලා තියෙන්නේ. එන්නම් පාරේ අනති වැඩි වෙනවා. මහන්සියත් ඒකත් එක්කම වැඩි වෙනවා. යමු ඉතින්. කොමාර කිලෝමීටරයකට වැඩි දුරක් අපි කන්ද උඩට නැංගා. දැඩි බෑවුමක් දිගේ නැංගේ. දැන් නම් හරහට තියෙන අඩි පාරක් දිගේ යන්නේ. පේනවනේ ප්‍රපාතේ. මෙතෙන් ඇහෙනවා ඇල්ල සද්ද. මං හිතන්නේ අපි දැන් නම් කිට්ටු වෙලා තින්නේ. කොහොම වුණත්
ඇල්ල ළඟට ගිහිල්ලා බලමු. තව කොච්චර දුර තියෙනවද කියලා දන්නෙත් නෑනේ. සෑහෙන වෙසකර ගමනකට පස්සේ ඔන්න කන්දනක් නැගලා ඉවරයි. දැන් අරස් අතර තියෙන පාරේ යන්න තියෙන්නේ. හිතා ගන්න බැරි විදිහට පාර හොයාගෙන එන්න උනා. කොහොම වුණත් හරි අපූර්ව ඇඩ්වෙන්චර් ගමනක් කියලා කියන්න පුළුවන්. දැන් නම් ඇල්ලේ සද්ද ඇහෙනවා. ඇල්ල ගස් අස්සෙන් පේනවා. දැන් ඉතින් අර මහන්සිය කොහෙන් ගියාද කියලා නෑ. මේ තමයි බලංගොඩ දියවිනි ඇල්ල. මේ තමයි බලංගොඩ කල්තෝට පිහිටලා තියෙන සුන්දර දියවිනි ඇල්ල. රජවක ඉඳලා කපුගල පාර එනකොට පාර අයිනට පේන හරි අපූර්ව සුන්දර දිය ඇල්ලක්. ඔයාලට මතකනේ අපි කොච්චර පහසු දුෂ්කර ගමනකින් පස්සේද කොහෙද මේ පාමුලට ආවේ කියලා. හැබැයි මෙතෙන් ආවයින් පස්සේ ඒ මහන්සිය සම්පූර්ණයෙන්ම නැතිලා ගියා. ඒ තරම් හරි අපූර්ව සුන්දර දිය ඇල්ලක් තමයි මේ දියවිනි ඇල්ල. ඔයාලත් දවසක අනිවාර්යෙන් එන්න දියවිනි ඇල්ල බලලා යන්න. හිතා ගන්න බෑ නේද? දියවිනි ඇල්ල හරි අපූර්වයි. ඊයේ ඉන්නක් වගේ. මම හිතන්නේ මගේ ජීවිතේ ගියපු දියාලි ගමන් වලින් මම දැකපු ලස්සනම දියැල්ල තමයි මේ දියවිනි ඇල්ල. ඉතින් ඔයාලත් දවසක අනිවාර්යෙන් මෙන්න කල්තොට එනවනේ මේ දියවිනි ඇල්ල පාමුලට එන්න. පාර හොයාගෙන කැලේ මැදින් එන්න තියෙන්නේ. ඔච්චර පහසු උනත් හරි අපූර්ව සුන්දර ගමනක් තමයි මේ දියවිනි ඇල්ල බලන්න පාමුලට එන ගමන. පේනවනේ? මේන පින්නත් එක්ක මෙතන ඉන්න බැරි තරම් හරි අපූර්වයි. අනිවාර්යෙන් දවසක එන්න දියවිනි ඇල්ල බලන්න. දියවිනි ඇල්ලට සමුදීල යන්න තමයි සූදානම. හරි අපහසු ගමනකින් පහළට යන්නක් තියෙන නිසා දියවිනි ඇල්ලට දුකෙන් උනත් සමුදෙන්න සිද්ධ වෙනවා. හැබැයි මම මේ දියවිනි ඇල්ල පාමුලේ ඉඳලා පොරොන්දුවක් වෙනවා. ආයෙම අනිවාර්යයෙන්ම දියවිනි ඇල්ල පාමුලට එනවා කියන එක. ඒ පොරොන්දුවත් එක්ක සුන්දර දියවිනි ඇල්ලට සමුදීල යන්න තමයි ලෑස්තිය. එහෙනම් යන් අපිත් එක්ක පහළට ගිහිල්ලා ආයෙමත් පාරේ ඉඳලා දියවිනි ඇල්ලේ සුන්දරත්වය බලමු. යන්. දැන් නම් හොඳටම අමාරුයි. කරන්න දෙන්න තව සෑහෙන දුරක් යන්න තියෙනවා. යම් පහළට.
සෑහෙන අසීරු ගමනකට පස්සේ උන් ආයෙමත් පන්සල් භූමියට අඩිය තිබ්බ. රක්ෂිතෙන් එළියට අඩිය තිබ්බ. දියවිනි ඇල්ල ඇත්තටම මේ තරම් අසීරු ගමනක් කියලා හිතුවේ නැහැ. මොකද ඇල්ල අපිට ළඟ ළඟ පේන්නේ. ඒක නිසා මං හිතන්නේ අපිට ඇල්ල ළඟයි වගේ පේනකොට අපිට යන්න තිබෙන අංශක 70ක වගේ ඇන්ගල් එකක් තියෙන කන්දක්. ඒක නිසා තමයි මෙච්චර අපහසුනේ. කොහොමවත් හරි අපූර්ව සුන්දර ගමනක්. මෙච්චර කාලයකට දියඇලි බලන්න ගියපු වගේ මං ගියපු ලස්සනම ගමනක්. ඒ මහන්සිය අපති ගියේ නැහැ කියන එක හොඳටම විශ්වාසයි. ඉතින් ආයෙම අනිවාර්යයෙන්ම දියවිනි ඇල්ල බලන්න එනවා කියන පොරොන්දුවත් එක්ක තමයි අපි ඇල්ලෙන් පහළට බැස්සේ. යා බයිසිකලේ ළඟට ගිහිල්ලා පොඩ්ඩක් විඩාව නිවාගෙන අපි අපේ ගමන එතනින් හරිය කන්ටිනියු කරමු. ඔන්න ඔය විදිහට තමයි සුන්දර දියවිනි ඇල්ලට සමුදෙන්න සූදානම. පේනවනේ. අර ඈතින් කඩා හැලෙන දියවිනි ඇල්ල පාමුලට තමයි අපි ගියේ. දිය ඉන්නක් වගේ කෙලින් කඩා හැලෙන ඒ සුන්දර දිය ඇල්ල පාමුලට ගිහපු ගමන නම් ජීවිතේ අමතක වෙන්නේ නැති ගමනක්. ඉතින් දියවිනි ඇල්ලට සමුදෙන ගම කල්තොට ගමනටත් අපි සමුදෙන්න තමයි සූදානම් වෙන්නේ. ඉතින් තවත් මේ වගේම සුන්දර වීඩියෝ එකකින් හමු වෙනකන් ජය වේවා. ඒ වගේම තමයි අපේ channel එක like කරන්න, comment කරන්න, share කරන්න, මතක් කරලා subscribe කරන්න කියන එකත් මතක් කර සිටිනවා. එහෙනම් ගිහින් එන්නම් මේ කල්තොට දියවිනි ඇල්ල ළඟින්.